හායි කොහොමද? ඔයගොල්ලන්ට ඇහෙනවද මාව කියලා දන්නේ නැහැ බලමු අපි මොකද මට මයික් එකක් නැහැ. මම අද ඔන්න ඔයගොල්ලෝ හැමෝම ඉල්ලපු බටර් අයිසින් එක හදන්න යන්නේ මෙඩෝලි වලින්. මම මාස්ක් එකක් දාගත්තේ මට අසනීපයක් මුකුත් නැහැ. අද මම හදන ගමන් කතා කරන හින්දා මාස්ක් එකක් ඇඳගත්තා නැත්නම් අපි නොදැනුවත්ව මේවට විසික් වෙන්න පුළුවන්. ඉතින් අපිට අවශ්‍ය වෙනවා මෙඩෝලි මේ ෆ්‍රිජ් එකෙන් ගත්ත ගමන් තියෙන්නේ ග්‍රෑම් 200ක්. මේ ගත්ත වුණාට මම චූටි කැලි කරලානේ අරන් තියෙන්නේ. ඒක නිසා මේක අතින් කඩන්න පුළුවන්. මේ දවස්වල හැම වුණාට කමක් නැහැ. මොකද මේ දවස්වල වහින හින්දා මේ එච්චර රස්නයක් නැහැනේ. මෙඩෝලි ග්‍රෑම් 200ට මම සීනි අරන් තියෙන අයිසින් සීනි හලලා අරන් තියෙනවා ග්‍රෑම් 500ක්. මේ 500ම පාවිච්චි කරන එකක් නෑ මේ දවස්වල රස්නේ නැති නිසා. එතකොට සාමාන්‍යයෙන් මම දාගන්නේ milkmaid. අද මම දාගන්න හිතාගෙන ඉන්නවා කැරමල් සිරප් එක. බලමු අපි තව හදන ගමන් වෙන මොනවා හරි දාන්න අවශ්‍ය වුණොත් දාලා හදමු. මම ඔක්කොම ඔයගලන්ට පෙන්නනවා. අපිට දැන් මේ බඩු ටික අවශ්‍යයි. බීට් එකේ හුක්ස් බීට් එක ඔක්කොම ක්ලීන් තියෙනුනේ. ක්ලීන් කිචන් ටවල් එකක් ගන්න. මොකද ඔය බටර් අල්ලන ගමන් අනෝමේ අල්ලන ගමන් පිහි දාලා බීටර් එක ඇල්ලුවම බීටර් එක ජරා වෙන්නේ නැහැ. අපි දැන් මේක අඩුම ස්පීඩ් එකෙන් පොඩි වෙලාවක් බටර් එක බීට් කරගමු. විනාඩියක්වත් බීට් කරේ නෑ මම. ඇත්තට ගොඩාක් රස්නේ කාලේ නම් මම අයිසින් සීනි මේ විදිහට දාලා ස්පැචුල එකකින් කලවම් කරනවා. අන්තිමට තමයි පොඩ්ඩක් බීට් කරලා ගන්නෙ. මේ දවස්වල නම් ප්‍රශ්නයක් නැහැ. මෙහෙම අයිසින් සීනි දාලා බීට් කරද්දී ඉතින් මේ විදිහට විසිරෙනවා. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් පොඩ්ඩක් ස්පැචුල එකකින් කලවම් කරලා දාගන්න. දැන් මේක ස්ටෑන්ඩ් මික්ස්චර් එකක් තියෙන කෙනෙකුට නම් ලොකු ඉෂුව එකක් වෙන්නේ නැහැ. මේකට අනිවාර්යෙන් දාගන්න දෙයක් දෙහි. ඒකත් දැන් මම මෙතනට මේක කලවම් කරන ගමන් ගේන්නම් අවශ්‍ය වුණාම අනිවාර්යෙන් මම දෙහි මේ ප්‍රමාණයට දෙහි ගෙඩියකින් භාගයක් ඇති. අද කැරමල් දාන නිසා වැනිලා අවශ්‍ය වෙන්නේ නැහැ. වැනිලා කොහොමත් මම ගොඩාක් හැම අයිසින් එකකටම මම වැනිලා දාන්නෙත් නැහැ. දැන් ඔයගොල්ලෝ අයිසින් එකක් හදනවා නම් ගොඩක් කල් තියන දවස් 4ක් 5ක් කඩේකට කේක් මොනවාට දාලා තියන්න වැනිලා දාන්න එපා. එතකොට පොඩි ගඳක් වගේ ටික දවසකින් එනවා. මේකේ ඔයගලන්ට ඕන නම් සීනි එක දෙපාරකට එහෙම දාගන්න පුළුවන්. ඉතින් මම චුට්ටු දානවා. මොකද මේ දවස්වල පොඩ්ඩක් සීනි වැඩි වුණොත් මේක මේ හાર્ඩ් බටර් අයිසින් එකක් වගේ වෙනවා. දෙහි එක අරන් එන්න. මේ තියෙන්නේ දෙහි භාගයකින් යුෂ. ඉතින් ඒ කියන්නේ මේ හැන්දෙන් භාගයක් වගේ තියෙනවා. දෙහි ඇට ටික හොඳට අයින් කරගන්න. භාජනයේ වටේ තියෙන ඒවා අනිවාර්යෙන් හූරලා දාන්න නැත්නම් මික්ස් වෙන්නේ නැහැ. මේ අයිසින් එක ඇත්තට විනාඩි 2-3 හදන්න පුළුවන්. හරිම ලේසි ඉතින්. මගේ බටර් අයිසින් වලට මම එක එක ඒවා ඇත්තටම දවසින් දවස දානවා. සමහර දවස්වලට දැන් මේ මෙඩෝලි ගැන මම කතා කරන්නේ. මෙඩෝලි වලින් හදන එකට සමහර දවස්වලට මම milkmaid දානවා ගොඩක් දුරට. දෙහි දාන්නේ මම අයිසින් එක දිය වෙන එක පාලනය කරන්න නෙමෙයි පැණි රස පාලනය කරන්න. සහ අපි වැනිලා දානවා අඩුයි නම් දෙහි දැම්මම ඒකත් ෆ්ලේවර් එකක්. දැන් මම කැරමල් සිරප් එකෙන් මේස හැන්දක් දානවා. දැන් මේ කැරමල් සිරප් එක දාගන්න එපා සුදු පාටට අයිසින් එක ඕන කෙනෙක්. මොකද කැරමල් සිරප් එක දුඹුරු පාටයිනේ. දැන් අපි අන්තිමට කවර් කරන අයිසින් එක ඩෙකොරේෂන් එකත් වයිට් කලර් වලින් නම් යන්නේ. කැරමල් සිරප් දාගන්න එපා. ඒ වගේ වට නම් වැනිලාත් නැතුව දෙහිම දාගත්තා නම් හොඳයි.
ඉතින් දැන් අයිසින් පදම ඇත්තටම මෙතෙන්දී හරි. ක්‍රම් කෝට් කරන්න නම් මීට වඩා සොෆ්ට් උනත් ප්‍රශ්නයක් නැහැ. නමුත් මම එහෙම වෙනම ක්‍රීම් එකයි වෙනම අයිසින් එකයි කියලා හදාගන්නේ නැහැ. මම දෙකම එකට හදාගන්නේ. මේ බලන්න ස්ටික් එකේ හිටිනවා. එතකොට දැන් මෙහෙම අරන් අනිත් පැත්ත හැලුනම වැටෙන්නේ නැහනේ. මෙහෙම ගැසුවම තමයි වැටෙන්නේ. මේ පදම හරි. අයිසින් සීනි ග්‍රෑම් 100ක් විතර ඉතුරු. ඉතින් මම තව හැන්දක් විතර දාගන්නවා. යාගෙන මම මේකට තව දෙයක් එකතු කරනවා. ඒක හදාගෙන එන්න. මම කියන්නම් ඔයගොල්ලන්ට මොනවද කියලා. දැන් මේක ඇවිල්ලා මම මුලින් පෙන්නපු නැති හේතුව මට දැනගන්න ඕන මම බීට් කරන ගමන් පදම බලලා තමයි මේව දානවද නැද්ද කියලා තීරණය කරන්නේ. අද මගේ ගෙදර ෆ්‍රෙෂ් මිල්ක් නෑ. නැත්තම් මේ වෙලාවේ මට ෆ්‍රෙෂ් මිල්ක් මේස හැන්දක් මේකට එකතු කරගන්න පුළුවන්. මොකද දැන් මේ දවස්වල සීතලයි රස්නේ කාලේ වලට නම් මෙඩෝලි වලට මම ෆ්‍රෙෂ් මිල්ක් දාන්නෙම නැහැ. එතකොට මේ තියෙන්නේ පිටි කිරි මේස හැන්දකට ෆිල්ටර්ඩ් වෝටර්. නැත්තම් ඔයගොල්ලන්ට උණු කරලා නිවාගත්තු වතුරෙන් හදාගන්න පුළුවන්. දාලා හදාගෙන තියෙන්නේ. අපි බලමු ඒකේ මික්ස් එකෙන් හැන්දි කොච්චරක් තියෙනවද කියලා. මම පෙරණ එකක් ගෙනාවා පෙරන්න. හැබැයි පෙරන්න අවශ්‍ය නැහැ වගේ. නැහැ. මොකද අපි පෙරලා ගමු කොහොමද. මේ සැහැන්දක් මුලින් දාගන්නවා. මේ කෑලි තියෙනවා. ඉතින් හදලා බලන්න ඕගොල්ලෝ. මම මෙතන යූස් කරේ කිරි මේස හැන්දයි. මට ඒක ඇති කියලා හිතුණා. මේ තියෙන්නේ අපේ බටර් අයිසින් එක. මෙඩෝලි වලින් හදාගත්තා ෆැට් ස්ප්‍රෙඩ්. බලන්න ඕගොල්ලෝ පදම. මම මේකෙන් කේක් එකක් ක්‍රම් කෝට් කරගෙන ඊට පස්සේ ඉතිරි ටිකට මම ආයෙ මේක කලර්ස් දාගන්න ඕනේ. එතකොට මට මේ අයිසින් ෂුගර් ටික අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. මම ඒ ඔක්කොම වීඩියෝ කරලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට. මම ඔක්කොම ටික වීඩියෝ කරනවා කිව්වට ඇත්තටම වීඩියෝ වෙලා නැහැ සමහරක් කොටස්. මොකද ෆෝන් එකේ ස්ටෝරේජ් එක පිරීලා. ඉතින් දැන් ඊට පස්සේ මම ඔයගොල්ලන්ට ක්‍රම් කෝට් කරපු කේක් එකයි පොඩ්ඩක් දැම්ම කවර් කරන කේක් එකයි. මොකද ඒව වල වීඩියෝස් මම වෙනමම ගේන්නම්. මොකද නැත්තම් මේ වීඩියෝ එක ගොඩක් දිග වෙනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෆලෝ කරන්න. ඉතින් Facebook, Instagram, YouTube, TikTok ඔය හතරෙම මම ඉන්නවා. ගිහිල්ලා එන්නම්. ශලෝම්.